right. ඉතින් මේ විඩියෝගේදී මම ඔයගොල්ලන්ට කියන්න හදන්නේ ටිකක් ඔයගොල්ලන්ගේ වැඩ පහසු කරගන්න එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මෙච්චර කල් ප්‍රශ්නයක් වෙලා තිබ්බ දෙයක් කොහොමද විසඳගන්නේ කියන එක. මේක තමයි අපි පාවිච්චි කරනවානේ සාමාන්‍යයෙන් normally මේ වගේ මොඩල් එකක් subdivide කරනවානේ. හරි subdivision surface කියන මෙන්න මේ modify එක දාලා ඒකෙන් වෙන්නේ ඕගොල්ලෝ මෙතන ටික එක අයින් කරලා බලුවොත් අපේ මොඩල් එකට තව poly count එක වැඩි වෙන එක. right මෙන්න මේ විදිහට මේ. හරි. ඉතින් මෙහෙම වැඩි කරලා ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට වැඩි කරලා ඕගොල්ලෝ මේක apply කරාම මේක සම්පූර්ණයෙන් permanently ආයෙ වෙනස් කරන්න බැරි විදිහට මේකේ poly count එක change වෙනවා. හරිද? එතකොට හිතන්න ඕගොල්ලන්ට ඕනි නම් කොහොමද මේක ආපහු සැරයක් අඩු කරගන්නේ. right? ඉතින් ඒකට ක්‍රමයක් තියෙනවා. මම මේක පැහැදිලිව පේන්න ඕන නිසා ඔයගොල්ලන්ට මේකේ ඩුප්ලිකේට් එකක් අරන් පෙන්නන්නම්. දැන් මම මේකේ poly count එක අඩු කරන්න හදන්නේ. ඒ කියන්නේ unsubdivide කරන්න. එතකොට කරන්න තියෙන්නේ edit mode එකට ගිහිල්ලා මේ model එක සම්පූර්ණයෙන් select කරලා මෙතන තියෙනවා edge කියලා මේ option එකක්. ඒකේ unsubdivide කියන එක දෙන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන unsubdivide පොඩි panel එකක් ඇවිල්ලා තියෙනවා. මේකෙන් ඔයාලට මෙන්න මේ විදිහට unsubdivide කරගන්න පුළුවන්. right? ඉතින් හරිම ඒ කියන්නේ මොඩල් එකේ තිබ්බ faces හරි විදිහට weird වෙන්නේ නැති වෙන්න තියෙන ගානට තියලා ඔයා මේක අඩු කරගන්න. හරියට බැලුවොත් අපි මේක මේ පැත්තට වැඩි කරනකොට වෙන්නේ මේකේ poly count එක වැඩි වෙන ඒ කියන්නේ අඩු වෙන එක මොඩල් එකේ. හරි? ඒ කියන්නේ මෙතන අගේ වැඩි වෙනවා කියලා කියන්නේ මොඩල් එකේ poly count එක අඩු වෙනවා කියන එක. හරි? ඒක නිසා තමන්ගේ මොඩල් එකේ තිබ්බ විදිය තමන්ට මතකයිනේ මුලින්ම. ඒ ගානට තියලා හදා ගන්නකම් poly count එක මෙතන set කරගන්න. මගේ මෙතන unsubdivide count එක තියෙන්නේ 2. මම මුලින්ම මොඩල් එක ගන්නකොට තිබ්බේ මේ වගේ තමයි. ඉතින් මේ ගානට තියලා ඔයගොල්ලන්ට මේක ඕකේ කරලා තියාගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මොඩල් එකක් අපි අරගෙන ඒක subdivide කරාට පස්සේ ආපහු අපිට unsubdivide කරන්න ඕනි නම් මෙන්න මේ විදිහට තමයි ඒක කරන්නේ. හරි. ඉතින් මේ වගේ tips ඒ වගේම පොඩි පොඩි shortcut videos දැනගන්න ඕන නම් මේ වගේ ක්‍රම දේවල් වගේ දේවල් දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා තියාගෙන මාව follow කරලා තියාගන්න. එහෙම වුණොත් ඉතින් මම දාන වීඩියෝස් වලින් ඕගොල්ලන්ට මොන හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් ලේසියෙන් මිස් කරගන්න නැතුව. ඉතින් TikTok එකෙත් වීඩියෝස් ගොඩක් තියෙනවා. ඒකත් ඕනනම් follow කරලා තියාගන්න පුළුවන් කැමති කෙනෙක්ට. ඒ වගේම අපේ Edupack page එක තියෙනවා. මේකේ ඕගොල්ලන්ට පුළුවන් මොන හරි ඕගොල්ලන්ට අවශ්‍ය කරන දේවල් discussions තියෙනවා නම් comment කරලා තියන්න. හරි. හරි මම හිතන්නේ ඉතින් කියලා දුන්න දේ වැදගත් වෙයි. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. හැමෝටම සුබ දවසක්.